එහෙනම් අද සෙට් වුණා අපි දෙන්න ගල් බෝතලත් සමග අද ෂොට් එකක් දාන්න වැස්ස දවසේ. වැස්ස දවසේ. ඉතින් හිතුණා ඉතින් මේ සෙට් වුණා ලංකාවේ ගල් බෝතලයක්. අතිවිශේෂ එකක්. මම නම් සෑහෙන කාලෙකින් බීලා නෑ. නමුත් මේ අද ටෙස්ට් කරලා බලමු කියලා තමයි ප්ලෑන් කරන්නේ. තව අපි ඇවිල්ලා මේ නෝට් කරන් එන මිනිස්සුත් ඉන්නවා. මේ මේක දිහාම බලන් එනවා. බෝතලේ අම්මට සිරි අතිවිශේෂ අයියා එන්න අතිවිශේෂ අයියා අතිවිශේෂ. මේ අපි පොඩි ගමනක් යන්න යන්නේ. හරිද? මේ එහෙනම් ඔව් අපි එහෙනම් අරගෙන යන්න. හරිද? මේක තමයි රත්තරන් වටින්නේ. මේවා කරලා ඉවරලා අපි යනවා අපි පොඩි ගමනක් යන්න. ආ මේ යතුර. යතුරේ. ඔව්. බලන්න එන්න. කරන්න. ඉවරයි ඉවරයි. මේ යම් මේ ඉතින් අපි මේ වීඩියෝ එක බලන් ඉන්නවා නම් ඔව් ඔය වීඩියෝ එක බලන් ඉන්න. ඔයාලා මේ වීඩියෝ එක කරගෙන අතල ගන්න අපි පොඩ්ඩක් මේ මොනවාද ඉතින් ගිහිල්ලා අපි බයිට් එක සමග මේක තෝර පෙතිත් එක්ක, තෝර පෙතිත් එක්ක ගල් ෂොට් එකක් ගන්න යන්නේ. ටෙස්ට් කරලා බලමු කොහොමද කියලා තත්ත්වය ලංකාවේ ගැම්ම එනවද කියලා. එහෙනම් අපි ටෙස්ට් කරලා බලමු ගේම ගහමු මේ ගල් බෝතලයත් එක්ක. Cheers. ජය වේවා. චියර්ස්.